දැන් ඔයාලට මේ Flash 8 ඩවුන්ලෝඩ් වෙලායි තියෙන්නේ. දැන් මේ ෆයිල් එක උඩ ඩබල් ක්ලික් කරන්න. දැන් ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. දැන් මෙතනින් මේ next කියන බටන් එක උඩ ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ මේක accept කරන්න ඕනි. දැන් නැවතත් මේ next කියන බටන් එක උඩ ක්ලික් කරන්න. දැන් මෙතෙන්ට ටික් එක දාගෙන නැවතත් next බටන් එක උඩ ක්ලික් කරන්න. මේ විදිහට දිගටම next බටන් එක උඩ ක්ලික් කරගෙන යන්න ඕනි. දැන් මේ විදිහට ඔයාලට Flash software එක install වෙනවා. හරි. දැන් ඔයාලට ඔයාලගේ Flash software එක install වෙලායි තියෙන්නේ. දැන් desktop එකට ගිහිල්ලා බලන්න මේ වගේ ලකුණක් ඔයාලට තියෙනවා. දැන් ඔයාලා Flash software එක මේ විදිහට open කරගන්න ඕනි. ඉතින් ඔන්න දැන් ඔයාලට පුළුවන් Flash software එක භාවිතා කරලා ඔයාලගේ වැඩ ආරම්භ කරන්න.